සියලු දෙනාම ආයුබෝවන් කියලා පිළිගන්නවා ටෙක්නිසල්ගේ YouTube channel එකට. ඉතින් අද වීඩියෝෙන් කතා කරන්න යන්නේ ඉදිරියේදී රිලීස් වෙන්න නියමිත iPhone 13 එක ගැන. විශේෂයෙන්ම iPhone 12 එකත් එක්ක ගත්තම 13 එකේ තියෙන වෙනස්කම් මොනවාද කියන එක තමයි මේ වීඩියෝෙන් කතා කරන්නේ. මේ Tech Talks. ඉතින් මේ අවුරුද්ද රිලීස් වෙන තියෙන ප්‍රධාන ෆෝන්ස් අතරින් iPhone 13 එක ගැන කතා කරනකොට විශේෂ අවධානයක් දිනා ගන්න ලොකු ඉඩකඩක් තියෙනවා. ඒකට මූලිකම හේතුව තමයි අපි ගොඩක් දෙනෙක් ආසාවෙන් බලාගෙන ඉන්න Samsung Note එක මේ අවුරුද්ද රිලීස් වෙන්නේ නැති එක. ඉතින් ඒත් එක්කම මම අර කලින් කිව්වා වගේ iPhone 13 එකට විශේෂ අවධානයක් හම්බෙයි කියලා හිතනවා. ඒ කොහොම වුණත් ගිය අවුරුද්දේ වගේම මේ අවුරුද්දෙත් iPhone 13 mini 13 Pro, 13 Pro Max විදියට ෆෝන්ස් හතරක්ම රිලීස් කරයි කියලා තමයි කියන්නේ. හැබැයි SE එකේ ඊළඟ version එකත් රිලීස් වෙන්න තියෙන නිසා මේ පාර iPhone 13 mini එක මේ lineup එකෙන් අයින් කරයි කියලා මට හිතෙනවා. ඉතින් ඒක මගේ අදහස. ඕගලන්ටත් මේ සම්බන්ධ අදහස් තියෙනවා නම් පල්ලා comment section එකෙන් comment එකක් දාන්න. දැන් අපි බලමු ගිය අවුරුද්ද රිලීස් වෙන iPhone 12 එකත් එක්ක බැලුවම මේ පාර රිලීස් වෙන නියමිත iPhone 13 එකේ මොන වගේ වෙනස්කම් බලාගන්න පුළුවන් වේද කියලා. මුලින්ම iPhone 13 එකේ ඩිසයින් එක ගැන කතා කරොත් iPhone 12 එකත් එක්ක ලොකු වෙනස්කමක් තියෙයි කියලා හිතන්න අමාරුයි. iPhone 12 එකේ තිබ්බ ඒ ෆ්‍රේම් එක සහ බොඩි එක ඒ විදිහටම iPhone 13 එකේදීත් අපිට බලාගන්න පුළුවන් වෙයි. ඒත් එක්කම මේ lineup එකේ display size එක iPhone 12 එකේ තියෙන display size එකෙන්ම රිලීස් වෙයි. හැබැයි iPhone X එකේ ඉඳන් අපි දැක්ක ලොකු notch එකක් වෙනුවට පොඩි notch එකක් බලාගන්න පුළුවන් වෙයි කියලා හිතනවා. ඒත් එක්කම touch ID එක ආයෙ පාරක් iPhone එකට ගෙනේ කියලා ගොඩක් rumors යනවා. ඒ in-display fingerprint එකක් විදිහට. ඒත් in-display fingerprint එකේ technology එක මේ වෙද්දී ඇවිල්ලා අවුරුදු කීපයක් වෙනවා. ඉතින් ඒ නිසා Apple ට මේ technology එක පාවිච්චි කරනවා නම් iPhone 12 එකේදීත් පාවිච්චි කරන්න තිබ්බ කියන එක තමයි මගේ අදහස. ඒ නිසා අපිට ෂුවර් කරන්න අමාරුයි in-display fingerprint එකක් iPhone 13 එකේ බලාගන්න පුළුවන් වේද කියන එක ගැන. හැබැයි iPad Air 4 එකේ power button එකේම touch ID එකත් බලාගන්න පුළුවන්. ඉතින් මේ වගේ දෙයක් iPhone 13 එකටත් ගේන්න බැරිකමක් නැහැ. ඒත් එක්කම මේ පාර 120Hz refresh rate එකක් තියෙන display එකක් iPhone 13 එකේදී බොහෝ දුරට අපිට බලාගන්න පුළුවන් වෙයි. iPhone 13 එකේ performance ගැන බැලුවොත් 5nm A15 Bionic chipset එකත් එක්ක මේ පාර iPhone 13 එක power up වෙනවා. ඒත් එක්කම Apple මේ පාර බලාපොරොත්තු වෙනවලු iPhone එකේ maximum storage එක 1TB වලට update කරන්න. කැමරා ඉම්ප්‍රූව්මන්ට්ස් ගැන කීවොත් 12 lineup එකේ තියෙන කැමරා ටිකම අප්ඩේට් වෙලා බලා ගන්න පුළුවන් වෙයි කියලා මට හිතෙනවා. ඉතින් එක එක්කෙනා එක එක විදිහේ දේවල් කියනවා. සමහරු කියනවා මේකට කැමරා 4ක් එයි කියලා, සමහරු කියනවා 3ක් එයි කියලා. ඉතින් මෙන්න මේ වගේ rumors තියෙනවා. ඉතින් ඒ කොහොම වුණත් ඩිසයින් එක අතින් පොඩි වෙනස්කමක් තියෙයි කියලා මට හිතෙනවා. ඒත් එක්කම අපි දැක්ක ගිය අවුරුදු රිලීස් වුණ iPhone 12 box එකේ charge එක අයින් කරලා තිබ්බා. ඉතින් මේ පාර iPhone lineup එක portless විදිහට දකින්න පුළුවන් වෙයි කියලා තමයි ගොඩක් rumors යන්නේ. ඉතින් මෙහෙම වෙනවා කියන්නේ wireless charging හරහා තමයි phone එක charge කරන්න වෙන්නේ. ඉතින් මේ දේවල් වලට අමතරව iPhone 12 එකට වඩා improve වුණ battery එකක් iPhone 13 එකේදී බලා ගන්න පුළුවන් වෙයි කියලා තමයි කියන්නේ. ගොඩක් දුරට iPhone 12 එකේ battery capacity එකට වඩා වැඩි battery capacity එකක් iPhone 13 එකේදී බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් iPhone 13 එකේ මේ දේවල් ටික තමයි ප්‍රධාන වශයෙන් කතා කරන්න තිබ්බේ. මම කලින් කව වගේ ඩිසයින් එකේ ලොකු වෙනස්කමක් මේ පාර බලා ගන්න බැරි වෙයි. තියෙන ඩිසයින් එකේම පොඩි වෙනස්කම් ටිකක් බලා ගන්න පුළුවන් වෙයි කැමරා එකත් එක්කම. ඉතින් මම මුලින් කිව්වා වගේ මේ පාර iPhone 13 එක ගැන වැඩි අවධානයක් තියෙනවා. ඉතින් ඒත් එක්ක Apple iPhone 13 එකට හොඳ සාධාරණයක් කරයි කියලා මම හිතනවා. ඉතින් ඔයාලට මොකද හිතෙන්නේ? මේ පාර iPhone 13 එක මොන වගේ වෙයිද? ඕගලන්ගේ අදහස් පල්ලා comment section එකේ comment කරන්න අමතක කරන්න එපා. වගේම iPhones වලට කැමති ඔයාලගේ යාළුවන්ට බලන්න මේ වීඩියෝ එක share කරන්න අමතක කරන්න එපා. තාමත් ටෙක්නිසල්ගේ YouTube channel එකට subscribe කරලා නැත්නම් subscribe කරන්න අමතක කරන්න එපා. වගේම ඊට හැබැයි පුංචි bell icon එකක් තියෙනවා. මේක press කරොත් විතරයි මම වීඩියෝ එකක් දාපු ගමන් ඉක්මනටම ඔයගලන්ට notification එකක් ගෙන්න ගන්න පුළුවන් හැකියාව ලැබෙන්නේ. මේ තියෙන social media මේවත් like follow කරලා තියාගන්න. තවත් වීඩියෝ එකකින් අපි ඉක්මනටම හම්බෙමු.